මේ විදිහට තමයි ඉතින් ලැප්ටොප් එකේ පැක් එක ආවේ. ඉතින් ඉස්සෙල්ලාම මම මේ එළියට ගන්නේ ලැප්ටොප් එකේ power adapter එක. ඉතින් ඒක මේ විදිහේ 2 parts වලට තමයි ආවේ. කෝඩ් එක වෙනම සහ ඇඩැප්ටර් එක වෙනම. ඉතින් ඒක අපි කනෙක්ට් කරගන්න ඕනේ. ඉතින් මම ඉස්සෙල්ලාම ඔයාලට පෙන්නන්නේ ඒක. ඊට පස්සේ ඔයාලා මේ දකින විදිහට තමයි මේ ලැප්ටොප් එකේ පැක් එක ආවේ. ඒක හොඳට පැක් කරලා තිබුණා. ඒ වගේම පොලිතීන් බෑග් එකකිනුත් මේ වගේ හොඳට රැප් කරලා ආවා. ඉතින් මේ ලැප්ටොප් එක මොකද්ද කියලා කියනවනම් මේකේ HP Pavilion X360 ලැප්ටොප් එකක්. ඉතින් මේක i5 ඒ රේන්ජ් එකේ එන එකක්. ඉතින් මේක ඇත්තටම මම හිතන්නේ දැන් අවුරුද්දක් විතර වෙනවා අවුට් කරලා. මම ඒක මේ ඒ කියන්නේ අවුරුද්දක් පස්සේ තමයි මම ඒක බයි කරේ. ඇත්තටම මේක මම බයි කරේ මගේ ස්ටඩීස් වලට පහසු වෙන්න. මම හොයලා බලපු විදිහට මේක ගොඩක් ගේමින් වලට වගේ යූස් කරනවා. ඉතින් ඒ තරමට මේ ලැප්ටොප් එක හොඳ ස්පීඩ් එකක් තියෙන ලැප්ටොප් එකක්. ඒ කියන්නේ තප්පර 3ක් වගේ කාලයක් ඇතුළත මේ ලැප්ටොප් එක ඔන් වෙනවා. ඉතින් ටක් ටක් ගාලා හැමදේම කරගන්න පුළුවන් ලැප්ටොප් එකක්. සුපර් ෆාස්ට්. ඉතින් මේ ඔයාලා දකින විදිහට ලස්සන සිල්වර් කලර් එකකින් තමයි මේක ෆිනිෂ් කරලා තියෙන්නේ. හරිම කියුට් අඟල් 14ක් වෙන චූටි ලැප්ටොප් එකක්. හරිම ලයිට් වේට්. ඉතින් ඕන තැනකට ගෙනියන්න ඒ වගේ දේවල් පහසුයි. මේ ඔයාලා දකින්නේ මෙතන පැවිලියන් මාක් එක යාලා ගහලා තියෙනවා. ඒ වගේම පෝර්ට්ස් තියෙනවා සයිඩ් වල charging port එක සහ අනිත් SD card insert කරන තැන් වගේ ඒවා සයිඩ් එකේ තියෙනවා. අනිත් පැත්තෙත් එහෙමයි අවශ්‍ය කරන දේවල් තියෙනවා. ඉතින් මේක කවුරු හරි ගන්න හිතාගෙන ඉන්නවා නම් පොඩි හරි උදව්වක් වෙයි කියලා තමයි මම මේ ඔයාලට පෙන්නන්නේ. ඉතින් මේක 360 ලැප්ටොප් එකක් වුණාම මේක මේ විදිහට මං කිව්වා වගේ තප්පර 3ක් වගේ කාලයක් ඇතුළත ඔන් කරන්න පුළුවන්. ඉතින් ටක් ගාලා වැඩ කරගන්න පුළුවන්. විශේෂයෙන් මං යූස් කරන්නේ ස්ටඩීස් වලට. ඉතින් හරිම ෆාස්ට්. ඒ කියන්නේ ඕන දෙයක් අසයින්මන්ට් සබ්මිට් කරන්න ඒ වගේ දේවල් මාරෙක්මට කරන්න පුළුවන්. ඉතින් මම ඒක තමයි මේකට කැමතිම දේ. ගේමින් කරන අයට ඒක වෙන්නේ නැති මං හිතන්නේ මේ ලැප්ටොප් එක ෆේමස් වෙලා තියෙන්නේ. ඉතින් මේක මේ ඔයාලා දකිනා වගේ ෆ්ලැට් සර්ෆේස් එකක මේ වගේ ඒ කියන්නේ හොඳටම අර ඕපන් කරලා තියන්න පුළුවන්. ඒ විදිහට ඕනනම් යූස් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේක මේ විදිහට ෆුල් රවුන්ඩ් කරලා අර නෝට්බුක් එක විතරක් යූස් කරන්න පුළුවන්. එතකොට මේක ටච් ස්ක්‍රීන් එහෙම යූස් කරන්නත් පුළුවන් ඕනිකමක් තියෙන වෙලාවට. ඒ වගේම තමයි මේක අඟල් 14ක පොඩි ලැප්ටොප් එකක් කියලා මං කියවනේ. ඉතින් එතකොට මේක පොඩි ඉඩක වුණත් අපිට අවශ්‍ය විදිහට තියාගන්න පුළුවන්. අපේ වැඩ කරගන්න. ඉතින් මේකේ RAM එක කොහොමද, මේකේ storage කොහොමද, මේකේ අනිත් features කොහොමද කියලා ඔයාලට Google කරලා බලා ගන්න පුළුවන්. මම ගොඩාක් laptop ගැන දන්න කෙනෙක් නෙවෙයි. මේකේ තියෙන එකම අඩුපාඩුව තමයි මම හොයාගත්තේ sound එක පොඩ්ඩක් ඇහෙනවා මදි, speakers sounds චුට්ටක් මදි. ඒක විතරමයි මේකේ තියෙන අඩුපාඩුව. අනිත් දේවල් හරිම හොඳයි. හොඳට වැඩ කරගන්න පුළුවන්. ඉතින් මේකේ Windows 10 තමයි එන්නේ. ඉතින් ඔයාලට Google කරලා තව විස්තර දැනගන්න පුළුවන් වෙයි. I know you told your friend you're not okay, and tell me what's wrong and why you never said you felt that way. And guess you're trying to stay strong and fake a smile until I look away, but I've known you too long.